ඉතාමත් ආදරෙන් පිළිගන්නවා ඒල් ප්‍රයිමක්ස් මගේ YouTube චෑනල එකට. මං අද කියල දෙන්න යන්නේ සැම්සුන් ගලක්සි යුසස්ලා ගොඩ දෙනට ප්‍රශ්නයක් ගැන. ලංකාව ඇතුළේ සැම්සුන් යුසස්ලට ගුල්ලොක් ඇ් එක ලංඟ තුළ යස් කරන්න බෑ. අපි කොහොමද ගුල්ලොක් එක පෝර්න එකට මිස්තුර කරගන්න කියල තම අදමං කියල දෙන්න යන්නේ. එකට කරන්දේ නිතාමත් සුළු දෙයක් මේ අපට දැන් ගැලක්සිස්ටෝ එක ගුල්ලොක් එක පෙන්න්නන්නේ නෑ. ඔයාලත් දන්න එකට කරන්න තියෙන්නේ ඉස්සෙල්ලම ඔයාලගේ සිම් එක රිමූ කරගන්න. තම සිම් එක රිමූ කරගත්තා. සිම් එක රිමූ කරගත්තට පස්සේ කරන්න තියෙන්නේ ඔයාලා යන්න ප්ලේස්ටෝ එකට එකට ගිහිල්ලා VPN එක ඩවුන්ලෝඩ් කරගන්න. දැම්මන්ට VPN එක ඩවුන්ලෝඩ් කරගන්නවා. දැම්ම එක ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. ඒක ඕපන් කරලා ඔයාලා මේකේ US හරි UK හරි සිලෙක්ට් කරගන්න ඕනි. මොකද ඒ රටවල් වලට තමයි මේ ගුඩ්ලොක් එක දීලා තියෙන්නේ. මම මේකේ යුනයිටඩ් කින්ග්ඩම් කියන රට සිලෙක්ට් කරගන්නවා. දැන් ඒක කනෙක්ටිං වෙනවා. හරි කනෙක්ට් වුණා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ Galaxy Store එකේ මෙහෙම ටච් කරගෙන ඉඳලා F-info ගිහිල්ලා එතන ස්ටෝරේජ් වල ඩේටා ටික ක්ලියර් කරන්න ඕනි. ඩේටා ටික ක්ලියර් කරලා ස්ටොප් කරලා ඔයාලා හපු යන Galaxy Store එකට ගිහිල්ලා එතන සර්ච් කරන්න ගුඩ්ලොක් කියලා. දැන් ගුඩ්ලොක් එක ඔයාලට පෙන්නනවා. ඔයාලට මේකට ගිහිල්ලා ගුඩ්ලොක් එකේ තියෙන ඕනම ඇප් එකක් ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. දැන් මම මේ විදිහට මේ ටික ඉන්ස්ටෝල් කරන් තියෙන්නේ. ඔයාලා try කරලා බලන්න. ඊට පස්සේ ඔයාලා VPN එක ඩිස්කනෙක්ට් කරන්න. මොකද VPN එක තියෙනකොට ගොඩක් ස්ලෝ ඩවුන්ලෝඩ් එනවා. VPN එක ඩිස්කනෙක්ට් කරා කියලා මේක පාවිච්චි කරන්න බැරි වෙන්නේ නැහැ. දැන් VPN එක ඩිස්කනෙක්ට් කරා. VPN එක ඩිස්කනෙක්ට් කරලා අහපු Galaxy Store එකට යනවා. වැඩ කරනවද බලන්න ගුඩ්ලොක් එක. ඔව් තාම ගුඩ්ලොක් එක පෙන්නනවා. ඔයාලා try කරලා බලන්න. ඔයාලා සියලු දෙනාටම ස්තුතියි.